හලෝ YouTube යාළුවනේ කොහොමද ඉතින්? අද අපි කතා කරමු ඇමරිකාවේ ගෙදරකට කොහොමද විදුලිය සපයන්නේ කියලා. සාමාන්‍ය ලංකාවේ වගේ නෙමෙයි. ඇමරිකාවේ ගෙවල් වල විදුලිය තියෙන්නේ 110 තියෙන්නේ. ඒ වෝල්ටේජ් එක 110. ලංකාවේ 230 නේ තියෙන වෝල්ටේජ් එක. මෙහි ගෙවල් වල සාමාන්‍ය විදුලිය සපයන්නේ 110. හැබැයි ඒ වගේම 230 ලයින් එකකුත් එනවා. මොකද ලොකු එයර් ඩ්‍රයර්ස් වගේ ඒවා වැඩ කරන්න, ඩ්‍රයර්ස් හීටර්ස් වගේ වැඩ කරන්න 230 ලයින් එකක් වෙනම එනවා. හරිද? මෙතන තමයි මේ තියෙන්නේ. මම ඇවිල්ලා තියෙන මේ ගෙවල් 6ක මෙතන ගෙවල් 6ක් තියෙනවා. මේ මීටර්ස් 6ක් හදන්න තමයි රවුම් 6ක් තියෙන්නේ. ලෙටර් D ගහලා තියෙන්නේ. ඊට පස්සේ මේ ඒවට ප්‍රධාන විදුලිය සපයන්නේ මේ පැනල් එකට විදුලි සපයන්නේ පල්ලෙහාන් තියෙන ඔය කන්ඩියුට් වලින්. එතනින් තමයි විදුලි බල මණ්ඩලයෙන් දැන් මෙහි විදුලිය සපයන ආයතනයක් තියෙනවානේ. ඒකේ ට්‍රාන්ස්ෆෝමර් එක හරහා මෙතෙන්ට කේබල් ගෙන්නන එක තමයි මෙතන කරන්නේ මේ. මෙතන සාමාන්‍ය මේ තියෙන්නේ මෙතන මේ කේබල් ඇවිල්ලා මෙතන සාමාන්‍ය මේගොල්ලෝ ටික කන්ෆියුස් ඇති. මොකද මෙතනින් ලොකු කේබල් එකක් ඇවිල්ලා ඊළඟට ඒ කේබල් එක අනිත් පැත්තටත් ගිහිලා තියෙනවා. මේ ගෙවල් ඊළඟ ඒවටත් බෙදලා තියෙනවා. හරි මේ අනිත් පැත්ත ගෙවල් සෙට් එක. ඊට පස්සේ මෙතන තමයි මීටරේ තියෙන්නේ. දැන් අපි යම් බලන්න ඇතුළට කොහොමද තියෙන්නේ කියලා. ඊට පස්සේ ඊළඟට ඇතුළට ගියාම මේ ගෙවල් ඔක්කොම ලී. අපි ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරේ ගෙවල් වලින් කියලා මේ පේන්නේ. මේ විදිහට තමයි ලී ප්‍රේම් ගහලා තමයි මේ ගෙවල් හදලා තියෙන්නේ. ලී කණු, ලී බීම්ස්, ලී ස්ලැබ්ස් ඔක්කොම ලී තියෙන්නේ. හරිද? ඊට පස්සේ අර එන එළියෙන් එන මීටරින් ආපු වයර් එක මෙන්න මේ වගේ තැනකින් ගේට් ඇතුල් වෙනවා. ඊට පස්සේ ඔතනින් ගෙදරට ඇතුල් වෙලා ඉවරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇවිල්ලා මේ පැනල් එකට එනවා. මෙතන තමයි ප්‍රධාන පැනල් එක. අපේ ලංකාවේ ඩී බෝඩ් කියලා කියන්නේ. හරිද? ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක කියලා කියන්නේ. අන්න ඒ වගේ එකක් තමයි තියෙන්නේ. එතකොට මෙන්න මේ වයර් එක තමයි මේ ලොකු වයර් එක තමයි ගෙට ඇතුල් වෙන වයර් එක. මේක තමයි ග්‍රවුන්ඩ් එක. මේව තාම පවර් දීලා නැහැනේ. ඊට පස්සේ මේ වයර් එක අනිවාර්යයෙන්ම ග්‍රවුන්ඩ් කරන්න ඕනේ. ඒ ග්‍රවුන්ඩ් කරන විදිහ තමයි මෙන්න මේ විදිහට තමයි ග්‍රවුන්ඩ් කරන වයර් එකක්. මේ විදිහට ඇවිල්ලා මේක කෙලිම අරකින් මේ එහා පැත්තේ තියෙන පැනල් එකෙන් කෙලින්ම ග්‍රවුන්ඩ් කරනවා. මෙන්න මේ වගේ කම්බියක් දාලා මේ කම්බිය පොළොවේ යටට යනවා. ග්‍රවුන්ඩින් කේබල් එක ওই විදිහට දෙනවා. ග්‍රවුන්ඩින් අනිවාර්යයි. මොකද දන්නවනේ ආරක්ෂාවට ඒක අත්‍යවශ්‍යම දෙයක්. ඊට පස්සේ මෙන්න මේකේ මෙතෙන්ට ප්‍රධාන විදුලිය මෙහෙම එනවා. ඇවිල්ලා ඉවර වෙලා දැන් මේක අරලා බලුවොත් එහෙම තාම මොකුත් පෙන්වන්නේ නැහැ. මෙතෙන්ට ඊට පස්සේ මේ channel හයි කරන්න තියෙන්නේ මේක ඇතුළට. ඒක මේ පැවගල තමයි මේක අරගෙන අවශ්‍යතාවයක් නැහැ. ඊට පස්සේ මෙහෙම මෙතෙන්ට ප්‍රධාන විදුලිය ආවා. ඊට පස්සේ මෙතන ඇතුලේ තමයි තියෙන්නේ මේන් සර්කිට් බ්‍රේකර් එක. මේක ඇතුලේ හයි කරනවා පස්සේ ඒගොල්ලෝ. හරිද? සර්කිට් බ්‍රේකර් එක හයි කරනවා. එතනින් මුළු ගෙදරම විදුලිය විසන්ධි කරන්න පුළුවන්. එතනින් ඩිස්කනෙක්ට් කරන්න පුළුවන් ඒ ස්විච් එක ඔෆ් කරගුවාම. ඒ තමයි මේන් අපේ ලංකාවේ ට්‍රිප් ස්විච් කියලා කියන්නේ. අන්නේ ට්‍රිප් එක තියෙනෙත් මේ පැනල් එකේම තමයි තියෙන්නේ. ඊට පස්සේ එතනින් සර්කිට් වලට වෙනම කැඩෙනවා. ගෙදරට අවශ්‍ය ප්‍රමාණයට වයරින් එක වෙනම කරන්න කියන දැන් අපිට අවශ්‍යනේ ලයිට් වලට ඕන, එතකොට ප්ලග්ස් වලට ඕන, ඒ වගේම කිචන් ඉක්විප්මන්ට් වලට ඕන, ෆ්‍රිජ් එකට, වොෂර්, ඩ්‍රයර් ඒවට ඔක්කොටම වෙනම සර්කිට් කැඩෙනවා. සාමාන්‍ය ඇම්පියර් 12 15 20 ඔය විදිහට සර්කිට් එක කැඩෙනවා. ඒ සර්කිට් එකට අවශ්‍ය ඒ කියන්නේ ඒ සර්කිට් එක හරහා මොනතරම් භාණ්ඩ ප්‍රමාණයක් නැත්නම් මොනතරම් උපකරණ ප්‍රමාණයක් පාවිච්චි කරනවද කියන අවශ්‍යතාවය උඩ සාමාන්‍ය විදුලි බල්බ් වලට වෙනම ලයින් එකක් යනවා. දැන් ප්ලග් කරන ඒවාට වෙනම ලයින් එකක් යනවා. ඊට පස්සේ අනිත් අවශ්‍යතාවයන්ට වෙනම යනවා. ඒ විදිහට තමයි මෙන්න මේ ඔයාලට බලාගත්ත හැකිනේ මේ දැන් ගොඩාක් වයර්ස් ගිහින් තියෙන මෙතනින්. ওই වයර් හැම එකකටම එක එක සර්කිට්ස් වෙනම සර්කිට්ස් තියෙනවා. ඒ හැම එකකටම පොඩි සර්කිට් බ්‍රේකර් එකක් තියෙනවා. ඉස්සෙල්ලා මම කෝනේ ඉස්සෙල්ලා ගෙදරට එන සර්කිට් බ්‍රේකර් එක මේන් සර්කිට් බ්‍රේකර් එකෙන් මුළු ඔක්කොම ෂට් ඩවුන් කරන්න පුළුවන්. ඒක ඔෆ් කරාම කොහෙවත් ලයිට් නැතුව යනවා. විදුලිය නැතුව යනවා. හරිද? ඊට පස්සේ ඒ සර්කිට් බ්‍රේකර් එකෙන් පොඩි සර්කිට් බ්‍රේකර්ස් වලට කැඩෙනවා. හරිද? ඒක සාමාන්‍ය ඇම්පියර් මම ඉස්සෙල්ලා කිව්වා 12 15 20 ඔය විදිහට පොඩි සර්කිට් වලට කැඩෙනවා. ඒ සර්කිට් බ්‍රේකර් එකක් කරහා තමයි මෙන්න මේ පොඩි වයර්ස් ටික යන්නේ එක්කම. ඒ ඔය දැන් පොඩි සුදු පාට වගේ වයර් එක ගොඩක් වෙලාට යන්නේ ලයිටින් වලට. ඊට පස්සේ කහ පාට වගේ වයර් එක යන්නේ මේ මොනවද මේ ප්ලග්ස් පොයින්ට් වලට. ඊට පස්සේ රතු පාට වගේ වයර් එක යන්නේ ඊට වඩා ගොඩක් කරන්ට් එක අවශ්‍ය කරන ඒවට තමයි යන්නේ. ඒ විදිහට තමයි වයර්ස් ඔක්කොම මේ කරලා තියෙන්නේ. ඉතින් මෙහි තියෙන විශේෂත්වය තමයි මං ඉස්සෙල්ලා කිව්වා වගේ මෙහි 110 නේ තියෙන්නේ වෝල්ටේජ් එක 110 නේ. ලංකාවේ 230 නේ තියෙන්නේ. අනික ලංකාවේ වයර් ඒගොල්ලෝ නියුට්‍රල් පේස් අර්ත් කියන එක වෙනම තමයි ගෙනියන්නේ. තනි වයර් එකක් විදිහට තමයි යන්නේ. මෙහි විශේෂත්වය තමයි මෙහි ඇත්තටම ලේසි බලනකොට හිතලා බලනකොට වයරින් කරන එක. හරි. මොකද මෙහි එක වයර් එක ඇතුලේ මේකක් ගත්තාම මේක ඇතුලේ කම්බි තුනක් තියෙනවා. හරිද? නියුට්‍රල් එක, නියුට්‍රල් වයර් එක,
ග්‍රවුන්ඩ් වයර් එක. ඒ කියන්නේ මේ කියන්නේ එර්ත් වයර් එක කියලා අපි කියන්නේ ඒක ග්‍රවුන්ඩ් වයර් කියලා මේගොල්ලෝ කියන්නේ. ඊට පස්සේ ලයිව් වයර් එක කියලා කියනවා මෙහෙ ලයිව් වයර් කියලා කියන අපි පේස් වයර් එක කියලා කියන පේස් නියුට්‍රල් ග්‍රවුන්ඩ් ඔය විදිහට ඔය වයර්ස් තුනම ඔය කම්බි තුනම තියෙන මේක වයර් එකක් ඇතුලේ. හරිද? ඊට පස්සේ මේ විදිහට තමයි යන්නේ. ඊට පස්සේ හැම සර්කිට් එකකටම එතකොට මේක ඉස්සෙල්ලාම යන්නේ ස්විච් එකට යනවා. ස්විච් එකෙන් ආපහු කැඩලා තමයි බල්බ් එකට යන්නේ ස්විච් මේ මොකද ස්විච් වලට එන මේ ලයිටිං පොයින්ට් වලට එන වයර්ස් ටික. අපි බලමු ගිහිල්ලා කොහොමද ඒක තියෙන්නේ කියලා. හරිද? ඊට පස්සේ දැන් මෙන්න මේ yellow line එක මේ පස්සේ යන්කො. හරිද? ඊට පස්සේ මේක D board එක හරහා එනවා. මේ තියෙන්නේ මෙතන මේ විදිහට ඔහොම වයර් එක ඇවිල්ලා මෙතන මේ වතුර බටක් තියෙනවා. ඒකත් එක්ක කල්පනා කලවම් කරගන්න පස්සේ එකක් කරමු වෙනම වතුර බට ගැන. ඊට පස්සේ මේ වයර් එක මෙහෙම ඇවිල්ලා මේ ලී ෆ්‍රේම් හරහා මේගොල්ලෝ හිල් කරලා තමයි මේ වයර් එක ගන්නෙ. හරිද? ඊට පස්සේ මෙතන මේ එකෙන් මේ හිල් වෙලා මේ තියෙන මෙන්න මේ වයර් එක මෙහෙම එනවා. මේක ඇවිල්ලා අනික තමයි මේකේ ගේජ් එක නම්බර් 12 කියලා තියෙන්නේ මේ. හරිද? මෙහෙ යන්නේ වයර් කරන්නේ දැන් ලංකාවේ වයර් කියන්නේ මිලිමීටර්ස් වලින් යන්නේ. මේගොල්ලන්ගේ තමයි මේ අඩියංගල් හින්දා මේගොල්ලෝ නම්බර් කරන්නේ වයර් ගේජ් එක වෙනමම තමයි තියෙන්නේ. ඇමරිකන් ස්ටෑන්ඩඩ් වයර් ගේජ් කියලා ඉවරලා. හරිද? ඒ විදිහට තමයි දැන් මේකේ තියෙන්නේ නම්බර 12 තමයි මේ වයර් එකේ සයිස් එක. ඊට පස්සේ 2 with ground. ඒ කියන්නේ මේක කියන්නේ 2 කියලා කියන්නේ ලයිව් වයර් එකයි මම කිව්වේ ෆේස් වයර් එක කියලා. ඒකයි ග්‍රවුන්ඩ් වයර් එකයි ඒක වෙනම තියෙනවා. අනිත් එක තමයි මේ පේස් වයර් එක. පේස් වයර් එකට කියන්නේ ලයිව් වයර් එක, නියුට්‍රල් වයර් එක, ග්‍රවුන්ඩ් එක. ඒක ඒ විදිහට තමයි වයර් දෙක ප්ලස් අනිත් එක ග්‍රවුන්ඩ් එක. හරි. ඊට පස්සේ ඒ වයර් එක මෙතනට ඇවිල්ලා මෙතනින් තමයි කැඩෙන්නේ. මේක තමයි මේ ස්විච් බොක්ස් එක. මෙතන තියෙන අතර මේක මේ ගරාජ් එකේ කන්ට්‍රෝල් එකට යන තියෙන වයර් එක. ඒක තමයි ඒ ගරාජ් එකේ ඩෝ ඕපන් එක අරින්න ඕන හින්දා තමයි මෙතන තමයි කන්ට්‍රෝල් ස්විච් එක තියෙන්නේ. මෙතෙන්ට ඇවිල්ලා සාමාන්‍ය පේස් වයර් එක තමයි කඩන්නේ. උතන ලයිව් වයර් එක තමයි ස්විච් එකෙන් කඩන්නේ. ඇත්තටම වෙන් කරනවා නේ. වෙන් කරෙන් පස්සේ මේ ඒක ඔෆ් වෙනවා. ඊට පස්සේ ස්විච් එකෙන් කරන්නේ ওই දෙක කැඩිච්ච වයර් එක සම්බන්ධ කරන එකනේ ස්විච් එකෙන් කරන්නේ. ඊට පස්සේ මේගොල්ලෝ කරන්නේ මෙතන මේක අර්ත් එක තියෙන්නේ. මේ ඊට පස්සේ මේ සුදු වයර් තියෙන්නේ. මේ සුදු වයර් එකයි කළු වයර් එක තමයි එකක් කරන්ට් එක එනවා. ඊට පස්සේ ස්විච් එක මෙතන තියෙනවා. ඊට පස්සේ අනිත් වයර් එකෙන් එළියට යනවා. ඊට පස්සේ සුදු එක මේගොල්ලෝ කරන්නේ මෙතන කපලා මේවා කරාට මේ දෙක පස්සේ සම්බන්ධ කරා. මෙතන මොකද නිකන් ඇතුලේ ඇවිල්ලා කනෙක්ට් වෙන එකක් තමයි වෙන්නේ. ග්‍රවුන්ඩ් එක කොහොමවත් මෙතනින් ස්විච් එකට කනෙක්ට් කරලා අපහු ග්‍රවුන්ඩ් එක වයර් එක යනවා. හරිද? තේරුණාද කියප එක? ඊට පස්සේ එහෙම ඒ වයර් එක උඩට ඔහොම ගිහිල්ලා මෙන්න මෙතෙන්ට එනවා. මේ තියෙන්නේ මේක තමයි ගරාජ් ඩෝ එක ඕපන් කරන මෝටර් එක තියෙන මෙතන. ඉස්සරහා මේ ගරාජ් එක තියෙනවනේ. මේ ගරාජ් එක මේක නම් මේ සිංගල් කා ගරාජ් රූම් එකක්. ඒකේ මේ මේගොල්ලෝ කියන්නේ ගරාජ් එක කියලා තමයි මේකට කියන්නේ. ඊට පස්සේ අපි නම් කියන්නේ කාර් පාක් එක කියලානේ. මේ ඊට පස්සේ මෙන්න මෙතෙන්ට තමයි මේක හයි කරන්න මෙතන ලොකු මෝටර් එකක් එනවා. ඒ මෝටර් එක තමයි ගරාජ් ඩෝ එක ඕපන් කරන්න, ක්ලෝස් කරන්න මෙතන මෝටර් එක. ඒ පොඩි චූටි වයර් එකක් තියෙන ඒවා ඔක්කොම කන්ට්‍රෝල් කේබල්ස්. එතන හරහා තමයි කන්ට්‍රෝල් කේබල්ස්. අනිත් ලොකු වයර් එක ඇවිල්ලා තියෙන කපාට වයර් එක ඇවිල්ලා මෙතෙන්ට කැඩිලා ආපහු මෙතනිනුත් අර වයර්ස් ටික ඔක්කොම කපනවා මේගොල්ලෝ. වයර් තුනම කපලා පේස් එක කෙලින්ම මෝටරේට යනවා, නියුට්‍රල් එකත් මෝටරේට යනවා. ඊට පස්සේ පේස් එක කන්ටිනියු වෙනවා මේ ওই වයර් එක දිගේ ඊළඟ මේ වයකට. හරිද? තේරුණාද ඒක? එතන අතර මෙතන වෙනවා වයර් එකක් එනවා, පේස් එක ස්විච් එක හරහා එනවා. ඊට පස්සේ එතන ඇවිල්ලා කැරගෙනවා. ඊට පස්සේ තව වයර් එකක් කන්ටිනියු වෙනවා ඊළඟ එකට සර්කිට් එක යන්න. මොකද ඒක එතකොට ඩිස්කනෙක්ට් වෙන්නේ නැහැ. හරිද? තේරුණාද? ඊට පස්සේ ඒ විදිහට තමයි මේ වෙන්නේ. ඊට පස්සේ අතනින් පල්ලෙහා තියෙන මේ ස්විච් එක ඔන් ඔෆ් කරායින් පස්සේ මේක ඔන් ඔෆ් වෙනවා. තේරුණානේ? ඊට පස්සේ අපි බලමු මේ අනිත් වයර් එක. දැන් මේක ගත්තෙන් පස්සේ මේක බලන්න මේක සයිස් එක පොඩි. මේක ඇත්තට නම්බර් 14 කියලා කිව්වට මේකේ වයර් එක පොඩි. දැන් ඉස්සෙල්ලා මම පෙන්නුවේ නම්බර් 12 නේ. ඒක තමයි ගේජ් සිස්ටම් එක. මොකද දැන් ගේජ් එක කියලා කියන්නේ මෙහෙම දැන් ඇමරිකන් ඔය ඉස්සරවම කාලේ ඔය ඉලෙක්ට්‍රොනික එන්නේ ගොඩක් ඉස්සර ඒගොල්ලෝ වයර් මෙෂර් කරේ මැනුවල් විදිහට. කොහොම මේක කරකවන යනකොට තමයි ඉස්සෙල්ලාම දැන් මේක මේ මම ඇඟිලි දෙක බලන්නකො මෙහෙම නම්බර් 14 නම් ඒ කියන්නේ ලොකුයි. තවත් කරගෙන අඩු වෙගෙන යනකොට තමයි ඊළඟ එක හම්බ වෙන්නේ. එතකොට ඒ කියන්නේ මේ එතකොට වෙනස් වෙනවා. ඒ විදිහට තමයි හැදිලා තියෙන්නේ නම්බර්ස් එක. මම මේ chart එකක් දාන්නම් සාමාන්‍ය මොන වයර් සයිස්ද ඒවට එන ඇම්පියර් රේජ් එක දාලා ඉවරලා. හරිද? එතකොට නිකන් සාමාන්‍ය අයිඩියා එකක් ගන්න. ඒ කියන්නේ දැන් ඕකෙන් කරන්නේ ඇම්පියර් රේජ් එක තමයි මෙතන වැදගත් වෙන්නේ. හරිද? දැන් මේකේ මේ කියලා තියෙන 600 වෝල්ට් කියලා. දැන් මේකේ වයර් එක ලොකුයි. අතරම නම්බර් එක පොඩි වෙනකොට වයර් එක ලොකුයි. හරිද? දැන් මේක නම්බර් 12
නමුත් 600 වෝල්ට්. මේ වයර් එක ගත්තාම මේක නම්බර් 14 නමුත් 600 වෝල්ට්. ඒ කියන්නේ වෝල්ටේජ් එක එතන ඒගොල්ලෝ කියන්නේ මේ හැම එකක්ම ඇත්තටම 600 මේ 110 තමයි තියෙන වෝල්ටේජ් එක. නමුත් මේ වයර් එක පාවිච්චි කරන්න පුළුවන් 600 මැක්සිමම් වෙනකල් මේක දරනවා. 600 කියන්නේ මොකක් හරි හේතුවක් කියලා වෝල්ටේජ් එක වැඩි වෙලා මොකක් කරනොත් මේක පිච්චිලා යන්නේ නැහැ. හරිද? ඒ විදිහට තමයි තියෙන්නේ. එතකොට දැන් මේ වයර් එක මේ ස්විචස් වලට යන්නේ. දැන් මේ එක වයර් එකක් එනවා මෙතන ඇවිල්ලා මෙතෙන්ට අතන අපේ මේවා එක තියෙන්නේ. අන්නේ උඩට ආපු වයර්ස් ටික කොහොම ඇවිල්ලා මේ ලී අහසෙන් ඇවිල්ලා මේ සුදු වයර් එක එන්නේ. ඇවිල්ලා මේක හරහා මෙතන එක වයර් එකක් යනවා. කෙලිම මෙතන ස්විච් එකට එනවා. මේ තමයි ස්විච් බෝඩ් එකේ අනිත් පැත්ත. ඊට පස්සේ මෙතනින් වයර්ස් තුනම ආවා. ග්‍රවුන්ඩ් එකයි, ලයිව් එකයි, නියුට්‍රල් එකයි තුනම ඇවිල්ලා මෙතනින් කඩලා ආපහු ඒක කනෙක්ට් කරලා යවනවා ඊළඟ ස්විච් එකට. හරිද? ඒ විදිහට තමයි මේ සාමාන්‍ය යන්නේ. එහෙම නැත්නම් ප්ලග් එකට. ඒ විදිහට දැන් මෙතන මේ වයර්ස් දෙකක් එන්නේ. ඒ වයර්ස් දෙක ඇවිල්ලා තිනවා. ඒ වයර්ස් දෙක ඔය විදිහට ගිහිල්ලා අර ආහාරය තව කොහේ හරි තැන මොකක් හරි එකට හයි කරලා ඇති. හරිද? දැන් මෙතන තමයි මේගොල්ලන්ගේ මේ කන්ට්‍රෝල් පැනල්ස් තියෙන්නේ මේ heating ventilating air conditioning වලට. ඊට පස්සේ මේ වයර් එක මෙතන මෙහෙම ඇවිල්ලා කැඩිලා මේ මෙතන මේ ස්විච් එකට හයි වෙනවා. මෙතන ස්විච් එකෙන් මේකට අවශ්‍ය කරන විදුලිය සපයනවා. තේරුණානේ? ඔන්න ඔක තමයි වෙන්නේ ඉතින් සාමාන්‍යයෙන්. ඊළඟට මම මෙන්න මේ වයර්ස් තුන ගැන අපි කතා කරමු. හරිද? දැන් මේක තමයි මම ඉස්සෙල්ලා කිව්වේ number 14 එක. number 14 එක with ground ඊට පස්සේ 600 වෝල්ට්. මේ අනිත් වයර් එක ගත්තාම ඒක ඊට වඩා ලොකුයි. ඇත්තටම දැන් මේක ගත්තාම මේක number 10 අපේ ඉස්සෙල්ලා තිබ්බේ number 14 එකයි මේ තියෙන මේක ඇවිල්ලා number 10 2 with ground. නමුත් තාම 600 වෝල්ට් තියෙන්නේ. හරිද? දැන් මේකේ නිකන් ක්‍රොස් සෙක්ෂන් එකක් ගත්තා මේ කපුප එකක් ගත්තොත් එහෙම මේක number 10 වයර් එක. මේ පේනවනේ මේ වයර් එක සයිස් එක ලොකුයි. නමුත් අංකය අඩුයි. හරිද? දැන් ඊට පස්සේ මේක ගත්තාම මේ තියෙන්නේ number 12 වයර් එක. මේ බන් මේ කොච්චර පොඩිද කියලා මේක. එතකොට දැන් මේ සුදු පාට වයර් එක තමයි චූටි නේ. එතකොට ඒක සාමාන්‍ය ගන්න ඒගොල්ලෝ ඔය පොඩි පැහැදිලි නෑ මේක නේ. පොඩි ඒක සාමාන්‍ය ගන්නේ මේ සුදු වයර් එක ගන්න සාමාන්‍ය ඔය ලයිටින් පොයින්ට් වලට තමයි ඒක ගන්නෙ. අනිත් දැන් මේ ලොකු වයර් එක ගන්න සාමාන්‍ය ඔය හීටර් ඩ්‍රයර් ඒ වගේ එකට තමයි number 10 වයර් එක ගිහින් තියෙන්නේ. හරිද? ඊළඟට මෙතන තියෙන මේ අනිත් වයර් එක තමයි මෙන්න මේක තමයි ප්‍රධාන වයර් එක. දැන් මේක නම්බර් කරන්නේ මේගොල්ලෝ වෙන විදියකට. මේක සාමාන්‍ය මේගොල්ලෝ යන්නේ මිලිමීටර්ස් වලින් තමයි මේක කියලා තියෙන්නේ. මේකෙන් තමයි ගෙදරට මේ ප්‍රොපර්ටි කියලා තියෙන්නේ. අර මම ඉස්සෙල්ලා පෙන්නුවේ මෝටර් මොකද්ද මේ විදුලි මීටර් එකේ ඉඳලා ගෙට එන වයර් එක තමයි මේක. මේගොල්ලෝ මෙයා කරලා තියෙන්නේ 53.5 මිලිමීටර්. ඒක තමයි මේ වයර් ගේජ් සයිස් එක. මේක මිලිමීටර්ස් වලින් ගිහින් තියෙන හරිද? මම හිතන්නේ දැන් මේක එක විදියට කෝඩින් වලට ස්ටෑන්ඩඩ් වෙනස් වෙනකොට වෙනස් කරනවා. දැන් මෙන්න මේ වගේ වයර්ස් දැන් මේ බලන්න මේක වයර් එක කොච්චරද කියලා මේක විශ්ලේෂණයක් තියෙන හරිද? බලන්න දැන් මේක තමයි මේක සම්පූර්ණයෙන්ම ඇතුලේ තියෙන කම්බි ටික තියෙන්නේ. මේක පැහැදිලි නෑ හැබැයි මෙච්චර කම්බි ගොඩක් තියෙන මේ එක වයර් එකක්. මේ වගේ වයර් තුනක් නිව්ට්‍රල් එක පේස් එක ග්‍රවුන්ඩ්ලා තමයි අර ගෙට එනවා. මම ඉස්සෙල්ලා කිව්වේ මෙන්න මේවා එක තියෙන මේ ලොකු වයර් එක තියෙන. මෙන්න මේක ඇතුලේ අර වගේ වයර්ස් තුනක් තියෙනවා. නිව්ට්‍රල් එක පේස් එක ඊට පස්සේ ග්‍රවුන්ඩ් 3 පේස් නේ. දැන් මෙතන අත්‍තරම මේක මම හිතන්නේ 3 පේස් වෙනවා මේකට. එහෙම වුණොත් එහෙම පේස් දෙකක් පේස් තුනක් එනවා. සමහරවිට මේක ඇවිල්ලා පේසස් දෙකක් එනවා. 230 දිනවා හින්දා මේගොල්ලෝ පේස් දෙකක් එනවා. හරිද? කියන්නේ පේස් වයර් දෙකක් එනවා. ඒතකොට දැන් මේක ඇතුලේ තියෙනවා පේස් වයර් දෙකයි නිව්ට්‍රල් වයර් එකයි. ඒ විදියට. ඒ සමහරවිට පෙලක් ගෙවල් වලට පේස් තුනක් එනවා. 3 පේස් කියලා කියන්නේ 3 ඒකට පේස් 3යි නිව්ට්‍රල් එකයි එනවා. ග්‍රවුන්ඩ් කරනවා එර්ත් එක වෙනම ග්‍රවුන්ඩ් වෙනවා. හරිද? ඒ විදිහට තමයි ප්‍රධාන එක. සාමාන්‍ය එක ගොඩාක් ඒගොල්ලෝ කරන්නේ මේ වයර් එක ගන්න මෙතෙන්ට හයි කරන්නේ මේ ප්‍රධාන වයර් එක හයි කරන්නේ විදුලිය විදුලිය සපයන ඒ ආයතනයෙන් තමයි හයි කරන්නේ. එතනින් එහාට මේ පොඩි වයර් දාන එක තමයි කරන්නේ විදුලිය වයරින් කරන කට්ටිය. ඊට පස්සේ මේ විදිහට යනවා. ඉතින් අතන ස්විච් එකට කෙලිම වයර් එක මෙහෙම එනවා. ස්විච් එකෙන් පේස් එක කඩලා පේස් එක කොහොමත් ඊළඟ වයර් එතනින් වයර් එක කපනවා මේගොල්ලෝ. කපලා ආය අලුතින් වයර් එකක් ගන්නවා. ඒකෙන් එතකොට පේස් එක ඊළඟ එකට යනවා. ඊළඟ එකට ගිහිල්ලා මෙන්න මේ වගේ ලයිටින් පොයින්ට්ස් වලට යනවා. දැන් අතන මෙතන ස්විච් එක තියෙනවානේ. ස්විච් එකෙන් පේස් එකයි නිව්ට්‍රල් එකයි එර්ත් එකයි තුනම යන වෙනම වයර් එකක් යනවා. මෙන්න මේ ලයිටින් පොයින්ට් එක. මේ උඩ තියෙන මේ පස්සේ මේවා ලයිට් හයි ගන්න තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ ඔය එක සුදු වයර් එකක් ඇවිල්ලා මෙතනින් ඒක කිව්ලෝ ආයෙ කපනවා. කපලා දැන් මෙතන
මොකද ලයිටින් එකට ඒර්ත් එක අවශ්‍ය නැහැ නේ. ඒකින් තමයි රතු පාට මේකක් දාලා වහලා තියෙන්නේ, කැප් එකක් දාලා වහලා තියෙන්නේ. එතනින් ඒර්ත් එක කැප් කරලා සුදු වයර් එක මෙතෙන්ට එනවා, නියුට්‍රල් වයර් එකත් එනවා. කියන්නේ ලයිව් වයර් එකයි පේස් වයර් එක, පේස් කියලා කියන්නේ ලයිව් වයර් එකයි නියුට්‍රල් වයර් එකයි දෙකම මෙතනින් කපනවා. ඊට පස්සේ ඒක වෙනම හයි කරනවා ලයිට් එකට පස්සේ ඒගොල්ලෝ හයි කරන්නේ සීලින් එක ගහලා ඉවරන පස්සේ. ඊට පස්සේ තව වයර් එකක් යන්නේ. ඊට පස්සේ ඒ වයර් එක උතනින්ම ආපහු යනවා ඊළඟ පොයින්ට් එකට. ඔන්න ඔය විදිහට තමයි අපි ඉගෙන ගන්න විද්‍යුතයට ඉගෙන ගන්න පැරලල් සර්කිට් කියලා ඉවර වෙලා හරි. අන්න ඒ විදිහට තමයි යන්නේ වයරින් එක සාමාන්‍ය. ඔය විදිහට ඉතින් දිගටම යනවා ඉතින්. සාමාන්‍ය දැන් මේ පේන්නේ දැන් මේක ගේ ගත්තාම දැන් මෙතන මේ තියෙන්නේ මෙතන ස්විච් පොයින්ට් එකක් තියෙන්නේ. දැන් මේ බලන්න මෙතන මේක ඇවිල්ලා මේ බලන්න දැන් මෙතන වයර්ස් 3ක් තියෙනවා නේ. මේ වයර්ස් අතර මෙතන 4ක් තියෙනවා. ඒ වයර්ස් 4 මොනවද දන්නවද කියන්නේ? එක වයර් එකකින් දැන් මේ ඔක්කොම ඇවිල්ලා අපි ඉස්සෙල්ලා බැලුවේ නම්බර් 12 වයර්ස්. මේ ඔක්කොම මේ ලයිටින් පොයින්ට් වලට තමයි මේ වයර්ස් තියෙන්නේ. මේ එකක් මෙතනට කරන්ට් එක කෙලින්ම ඩී බෝඩ් එකේ ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකේ ඉඳන් එකක් එනවා. ඊළඟට මේ තුනක් තියෙන්නේ. මේ තුන යනවා තව සර්කිට් තුනකට යනවා. සෝරි. මෙතනින් එකක් මෙතනට එනවා. හරිද? මේක වයර් එකක් කෙලින්ම කරන්ට් එක එනවා. ඊට පස්සේ මෙතන මේ ස්විච් එක හරහා කන්ට්‍රෝල් වෙන බල්බ් එකක් තියෙනවනේ. ඒ බල්බ් එකට මේ එක වයර් එකක් යනවා. සමහර විට මේක තමයි මේ උඩට ගිහිල්ලා මෙන්න මේ ගරාජ් එකේ මේ උඩ තියෙන ඔය රවුම් දෙකක් තියෙන නිල් පාට. අන්නේ දෙකට ගිහිල්ලා තියෙන එක වයර් එකක්. මේකෙන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ එක වයර් එකකින් කරන්ට් එක එනවා මෙතෙන්ට. ඊළඟට මේ වයර් එක යනවා අර ස්විච් එක. එතන මේ ස්විච් එකෙන් කන්ට්‍රෝල් වෙන්නේ ඒ දෙක. දැන් මේ විදිහට තියෙන්නේ මේකකින් කරන්ට් එක එනවා. මේකකින් කරන්ට් එක එනවා. මේ එකකින් යනවා. ඒක තමයි මේ යන වයර් එක. ඒ වයර් එක යන්නේ අර බල්බ් දෙකට කනෙක්ට් වෙන්න තමයි වයර් එක යන්නේ. ඊළඟ දෙක තියෙන්නේ මේක ඇත්තටම මෙතන වෙන්නේ මේ වයර් එක මේ ආපු වයර් එක මේ දෙකට කනෙක්ට් කරගෙන තමයි මෙතන ගන්න. මෙන්න මේ පේනවනේ මේ වයර් එක ආවා තව වයර් දෙකක් ගියා. මේ රතු මේක දාලා කනෙක්ට් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතන ස්විච් බොක්ස් එක ඇතුලේ ආපු වයර් එක මෙතනින් ඩිස්කනෙක්ට් කරලා ආපහු කනෙක්ට් කරා. මොකද ඒක යනවා ඊළඟ පොයින්ට් එකට. ඊළඟ ස්විච් එකට යනවා. දැන් අපේ ලංකාවේ නම් ඕක කරන්නේ නැහැ ওই විදියට. ලංකාවේ කරන්නේ ස්විච් එකට එන්නේ මම તો ගොඩ කාලයක් තිස්සේ හිතුවා මේක මොකද වෙන්නේ කියලා. හරිද? ලංකාවේ කරන්නේ නියුට්‍රල් වයර් එක කෙලින්ම ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකේ ඉඳන් ඇදගෙන ලයිටින් පොයින්ට් වලට දීගෙන යනවා. පේස් වයර් එක ඇවිල්ලා ලංකාවේ නම් පේස් වයර් එක ඇවිල්ලා ස්විච් එකට එනවා. ස්විච් එකට ඇවිල්ලා ස්විච් එකෙන් තමයි ලයිටින් වලට වෙනම කැඩි යන්නේ. එතකොට ලංකාවේ විදියට වයර් ඉතුරු වෙනවා. මේ විදියට වයර් ගොඩක් නාස්ති වෙනවා වැඩි. නමුත් මේක සේෆ්ටි පැත්තෙන් හොඳයි ඉතින්. ඊට පස්සේ මේගොල්ලෝ කරන්නේ මුළු තනි වයර් එකක් තමයි එක සර්කිට් එකකට පාවිච්චි කරන්නේ. හරිද? එතකොට දැන් මේ වයර් එක මම ඉස්සෙල්ලා කිව්වා වගේ වයර් එක ආවා. මෙතනින් වයර් එක මේ එනවා කරන්ට් එක. ඊට පස්සේ මෙතනින් කැඩුනා. මේ දෙක සාම්වෙච්ච මේ දෙක කොහොම හාවෙච්ච ගමම තමයි ලයිට් එක පත්තු වෙන්නේ. හරිද? ඊට පස්සේ මේ අනිත් වයර් එක යනවා. ඊට පස්සේ මේකේ නියුට්‍රල් වයර්ස් තියෙනවනේ මේ නියුට්‍රල් ටික ඔක්කොම මේ කළු පාට සුත් තියෙන එකක් තමයි ලයිව් වයර් එක. අනික තමයි මේ නියුට්‍රල් වයර් එක. ඒ ටික ඔක්කොම කනෙක්ට් කරලා ඊළඟ පොයින්ට්ස් වලට යනවා. එතකොට දැන් මෙතන මේ වයර්ස් හතර ගත්තාම එකකින් කරන්ට් එක ආවා. අනිත් එකකින් කරන්ට් එක ලයිට් එකට යනවා. ඇත්තටම මේ එක වයර් එකක පේස් එක වැඩ කරන්නේ මේ ස්විච් එක ඔන් කරොත් විතරයි. නමුත් මෙතන වයර් 3ක පේස් එකයි නියුට්‍රල් එකයි ඩිස්කනෙක්ට් වෙලා නැහැ. මොකද මෙතෙන් ඩිස්කනෙක්ට් වුණාට ආයෙ මෙතෙන් කනෙක්ට් කරලානේ තියෙන්නේ. පැහැදිලිද ඒක? ඒ විදිහට තමයි වෙන්නේ. මම ඔන්නම් ස්විච් මේවා කැඳලා ඉවරලා දාන්න බලන්නම්. ওই විදිහට තමයි දිගටම ආරේ. ඕක තමයි pretty basic wiring මේ system එක. හරිද? මේ හැම එකම ওই විදිහට තමයි තියෙන්නේ. වයර් එකක් එනවා. මෙතන එක වයර් එකක් එනවා. ඒක වයර් එක කැඩලා යනවා. මේ ඊළඟ එක මෙතන උදාහරණයක් ගත්තා. මේ මෙන්න මේක ගත්ත. හරි. දැන් මෙතනින් වයර් එකක් එනවා. මේගොල්ලෝ මේ නේම් කරලා තියෙන වයර් එක අයිඩෙන්ටිෆයි කරගන්න. මේ පවර් වයින් එක පවර් එක ලයින් එක ඩී බෝඩ් එක හරහා කෙලින්ම මෙතෙන්ට ආවා. දැන් මෙතන ස්විච් එකෙන් කඩනවා ඒක. ඊට පස්සේ මේ එක වයර් එකක් ආපහු යනවා ලයිටින් පොයින්ට්ස් වලට. දැන් මේ මෙතන තියෙන ලයිටින් මෙතන මේ තියෙන ලයිටින් වලට තමයි මේ හදලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් අර ආපු වයර් එකම ආපහු යනවා ඊළඟ වයර් එක. ඊළඟට මෙතන මේ ප්ලග් එකක් ඇත්තේ පොඩි ප්ලග් එකක්. ඒ පොඩි ප්ලග් එකට තමයි එකක් යන්නේ. ඊට පස්සේ එතනින් ආයෙ වයර්ස් දෙකක් යනවා තව සර්කිට් දෙකකට. මේ එක වයර් එකක් ගිහිලි ඉවර වෙලා මෙන්න මේ ස්විච් එකට පවර් සප්ලයි කරනවා. මෙතන ස්විච් යන්නේ තියෙන්නේ. හරිද? අර අතෙන්ට ආපේක ඔය ඩී බෝඩ් එකේ ඉඳන්ම අපි සාමාන්‍ය විදිහට හිතුවොත් එහෙම ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකේ ඉඳන්ම තනි වෙනම වයර් එකක් ඇද්දා වගේ තමයි උතන වෙන්නේ ඇත්තටම. හරිද? මෙතනින් ඇවිල්ලා ඩිස්කනෙක්ට් කරනවා. මොකද අර ඒ වයර් එක කපලා අයින් කරන හින්දා ඒගොල්ලෝ කපනවා. කපලා අලුත් වයර් එකක් මෙතන ඉඳන් යනවා. ඒක තමයි රෙඩ් කැප් එකක් දාලා ඒක සීල් කරලා තියෙන්නේ. එතකොට වයර් එක ඩිස්කනෙක්ට් වුණේ නැහැ.